ඒකත් එහෙමද? එහෙමද? මේ වගේ සිංහල වාක්‍ය එදිනෙදා කතා බහේදී අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරනවා. මේ වගේ වාක්‍ය ඛණ්ඩයක් ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා අද මේ වීඩියෝ එකෙන් අපි ඉගෙන ගන්නයි යන්නේ. මේ සඳහා අපි පාවිච්චි කරනවා මෙන්න මේ යෙදුම් දෙක. is it so? is that so? මේ දෙකේම තියෙන්නේ හරි සමාන තේරුමක්. ඒකත් එහෙමද? එහෙමද කියන අර්ථයන් තමයි මේ දෙකෙන්ම ඉස්මතු වෙන්නේ. හැබැයි is it so කියන එකෙන් කෙලින්ම එහෙමද එසේද කියන අර්ථයන් ඉස්මතු වෙනවා. ඒකත් එහෙමද කියන අර්ථය ඉස්මතු කරන්න පුළුවන් අපිට is that so කියන යෙදුම පාවිච්චි කරලා. අපි උදාහරණ වාක්‍ය ටිකක් කතා කරමු. I saw you yesterday. කවුරු හරි මට කියනවා මම ඊයේ ඔයාව දැක්කා කියලා. එතකොට මට උත්තරයක් විදිහට කියන්න ඕනේ මෙන්න මෙහෙම දෙයක්. එහෙමද මම මගේ සහෝදරියගේ ගෙදර ගියා. එහෙම නැත්නම් මම මගේ සහෝදරියව මීට් වෙන්න ගියා කියලා. Is that so? I went to meet my sister. එහෙමද මම මගේ සහෝදරියව මුණ ගැහෙන්න ගියා. ඕකම අපිට කියන්න පුළුවන් Is it so? I went to meet one of my friend. එහෙමද මම මගේ යාළුවෙක්ව හම්බ වෙන්න ගියා. දැන් මේ දෙවෙනි අවස්ථාවේදී අපි නිකන් පුදුමයෙන් වගේ අහනවා එහෙම වුණාද? එහෙමද කියන අර්ථය ඉස්මතු කරනවා is it so කියන යෙදුම පාවිච්චි කරලා. ඊළඟට you can contact us if you need any help for your exam. මේකේ තේරුම තමයි ඔයාලට පුළුවන් අපිව contact කරන්න ඔයාලගේ exam එකට මොකක් හරි උදව්වක් ඕනේ වුණොත්. දැන් කවුරු හරි කියනවා group එකක් එහෙම නැත්නම් team එකක් කියනවා ඔයාලගේ exam එකට help එකක් ඕනේ නම් අපිව contact කරන්න කියලා. එතකොට මම කියනවා is that so? Then we can get help from you. එහෙමද? එහෙනම් අපිට පුළුවන් ඔයාලගෙන් උදව් ගන්න. Is that so? එහෙමද කියලා අපි අහනවා. හැබැයි දැන් ඕක වෙන විදිහට මට මෙහෙම කියන්නත් පුළුවන්. Is it so? When did you start this social service? කවදද ඔයාලා මේ social service එක පටන් ගත්තේ? එහෙමද? කවද්ද ඔයාලා මේ social service එක පටන් ගත්තේ කියලා අපි ටිකක් පුදුමයෙන් අහනවා. අන්න එතනදී is it so කියලා අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට I created this one. මම මේක නිර්මාණය කරා කියලා පුංචි ළමයෙන් මොකක් හරි නිර්මාණයක් පෙන්වනවා කියලා හිතන්නකෝ. එතකොට අපි යාට කියනවා is that so? Actually it's very beautiful. එහෙමද? ඇත්තටම මේක ගොඩක් ලස්සනයි. දැන් ඕකම මෙන්න මේ විදිහට කියනවා මම. Is it so? Didn't your sister support for that? එහෙමද? ඔයාගේ සහෝදරිය ඔයාට මේකට උදව් කරේ නැද්ද කියලා අහනවා. මොකද අපි දන්නවා මෙයා මේක හදද්දි මෙයාගේ සහෝදරිය මේකට උදව් කරා කියලා. හැබැයි එයා ඒක අපිට කිව්වේ නෑනේ. අන්න ඒක නිසා අපි පුදුමයෙන් අහනවා එහෙමද? ඒ කියන්නේ ඔයාගේ සහෝදරිය මේකට උදව් කරේ නැද්ද කියලා. ඉතින් දැන් ඔයාලට පුළුවන් is it so, is that so කියන වාක්‍ය ඛණ්ඩ දෙක පාවිච්චි කරලා අලුත් වාක්‍යයක් නිර්මාණය කරලා කමෙන්ට් එකකින් අපිට ඒක ඉදිරිපත් කරන්න. ඒ වගේම මේ වගේ ලස්සන පුංචි ග්‍රැමර් කොටස් ඉගෙන ගන්න ඔයාලා තාමත් අපේ viral beam YouTube channel එක subscribe කරලා නැත්නම් අමතක නොකර අපිව subscribe කරලා ඒ ළඟම තියෙන bell icon එක click කරන්න අමතක කරන්නත් එපා.